ආයිබෝන් යාළුවනේ අද මම ඔයාලට කරන්න තියෙන iPad Wifi කියන iPad එක unboxing එක සහ review එක. මේක ගැන කතා කරොත් මේ මගේ පළවෙනි unboxing video එක. මම ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අර කොට subscribe button එක ඔබලා මාව දැම්ම subscribe කරන්න. ඊට පස්සේ තියෙන bell icon එක click කරලා මම video එකක් දාපුවට මේ අකවුන්ට් notification එකකුත් ගෙන්න ගන්න. හරි යාළුවනේ එහෙනම් අපි යමු මේ iPad එකේ unboxing video එක සහ review එකට. හරි යාළුවනේ මේ තියෙන්නේ අපේ iPad එකේ box එක. මේකේ උඩින් අපිට iPad එක රූපයක් එක්ක side එකකින් අපිට බලා ගන්න පුළුවන් iPad කියන name එක. ඒක side දෙපැත්තෙම තියෙනවා. තව side එකක අපිට Apple logo එක බලා ගන්න පුළුවන්. පිටිපස්සේ අපිට මේ tab එකේ පොඩි විස්තර කිහිපයක් බලා ගන්න පුළුවන්. දැන් අපි මේ tab එක unboxing කරගමු. මේ විදිහට මම unbox කරනවා. බොක්ස් එකෙන් උඩ පියන ඉවත් කරාට පස්සේ අපිට මුලින්ම අපේ ටැබ් එක බලා ගන්න පුළුවන්. දැන් අපි ටැබ් එක එළියට අරන් මේ විදිහට ටැබ් එක මම එළියට ගන්නවා. මේ විදිහට තමයි අපේ iPad එක තියෙන්නේ. අපි iPad එක පැත්තකින් තියලා අපි මේකේ ඇතුළේ තියෙන මොනවද කියලා බලමු. මුලින්ම අපිට මේ වගේ කාඩ්බෝඩ් කොටසක් ලැබෙනවා. ඒක ඇතුළේ අපිට Apple sticker දෙකක් සහ ඒ වගේම iPad කියලා සඳහන් වෙන පොඩි කොළ කෑල්ලක් සහ මේ ටැබ් එකේ පොඩි විස්තර කිහිපයක් සඳහන් වෙන තවත් කොළ කැබල්ලක් අපිට බලන්න පුළුවන්. ඊටට අපේ charging adapter එක සහ ඉදිරි පැත්තේ අපේ wire එක අපිට බලන්න පුළුවන්. charging cable එක. මේ box එකේ යටත් අපිට අපේ headset එක බලා ගන්න පුළුවන් වෙනවා. මේක අපිට Apple සමාගමෙන් තමයි සපයලා තියෙන්නේ. මේ විදිහට අපිට අපේ earphone දෙක බලා ගන්න පුළුවන්. උඩින් Apple logo එකත් එක්ක හරි යාළුවනේ දැන් අපි අපේ iPad එක මොන වගේද කියලා බලමු. මේ විදිහට තමයි අපේ iPad එක තියෙන්නේ. දැන් අපි අපේ iPad එක on කරගෙනමු. මේ විදිහට ලස්සනට Apple logo එක අපිට වැටෙනවා. දැන් බලා ගන්න පුළුවන්. පාස්වර්ඩ් එක අපිට ගහගත්තට පස්සේ අපේ ටැබ් එක අන්ලොක් වෙනවා. අපිට බලා ගන්න පුළුවන්. Android වලට සාපේක්ෂව ගොඩක්ම වෙනස්. මෙතන notification bar එක අපිට බලා ගන්න පුළුවන්. මේ ටැබ් එකේ සඳහන් වන පරිදි මේ ටැබ් එකට අපිට දැනට ලැබිලා තියෙන්නේ iOS 10.3.3 කියන version එක. iPad එක පිටිපස්ස ගත්තාම
අපිට මුලින්ම ස්පීකර් සිස්ටම් එකත් පහළම තව මැදින් Apple ලෝගෝ එකත් තව ටියුට් එකක් යටින් iPad කියලා සඳහන් වෙන අපිට බලන්න පුළුවන්. තව අපේ උඩම කෙළවරේ කැමරා එකත් වොලියුම් අප් ඩවුන් බටන් එකත් තව පොඩි මේ වගේ උඩට බලහට දාන්න දෙනවා. එකකින් අපිට ටැබ් එක මියුට් කරගන්න හෝ අන්මියුට් කරගන්න පුළුවන්. තව අපිට power on off කරන බටන් එක බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මේ ටික තමයි ටැබ් එක පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙච්චරයි. මේක මගේ පළවෙනි අන්බොක්සින් වීඩියෝ එක. ඔයාලට මගේ YouTube channel එකේ මේ වගේ තව අන්බොක්සින් වීඩියෝ මම ඉදිරියට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. මගේ YouTube channel එකේ ඔයාලට තව Arduino සම්බන්ධ වීඩියෝ මගේ වීඩියෝ බලන්න පුළුවන්. මම ඒවල link පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මට මේ වීඩියෝ එකේ මොනවා හරි කියන්න මතක වුණා නම් ඔයාලා ඒක පල්ලෙහා comment section එකෙන් comment එකක් විදිහට දාන්න. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එක නරඹාට ඔයාලට බොහොම ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.